මතකයි උදාහරණයක් විදිහට සජිත් ප්‍රේමදාස අක්කා රුපියල් 5000 කොහෙද නෝට්ටු වගේ හොර නෝට්ටු වගේ එකක අහුණා ඒ වෙලාවේ ජනාධිපතිතුමා ඒක ඒ වෙලාවේ බේරුවා ඉතින් ඒ වගේ දේවල් කරා ඉතින් ඒ වගේ දේවල් කරපු නිසා තමයි එතුමාගේ මේ පැහැදිලි කිරීමක් කරන්න බේරුවා කියන්නේ යම් කිසි ආකාරයක වංචා සාගත සිද්ධියක් වෙලා ඒ වෙලාවේ එතුමා ඒ වෙලාවේ උදව් කරා එතු එයා ඒ ඒ සිද්ධිය කියන්නේ එතුමාගේ විධායක ජනාධිපති බලතලා ආයුතු ලෙස පාවිච්චි කිරීමක් කරා එහෙම එකක් නෙමෙයි එතම ඒ වෙලාවේ කිව්වේ ඒ වැදගත් පවුලක කෙනෙක් මේ වෙලාවේ යාට වැරදීමකින් ඇවිල්ලා ඒ වැරදීමකින් මේක යාගේ අතට ආවා ඒක නිසා ඒක ගණන් ගත යුතු නැහැ ඒ කියන්නේ යාට සමාවක් දෙන්න කියලා ජනාධිපතිතුමා ඒ වෙලාවේ ඉල්ලීමක් කළා ඒ කියන්නේ අපේ යතේ ඒව කරනවා जनाधिपति वातावरण समाव दुन එයා නොදැන මේ දේ උනේ කියන එක සමාව දුන්නා. නමුත් අද වගේ වුණා. ඔබතුමා සමාව දුන්නා කියලා කියන්නේ. අද වගේ වුණා නම් FCID එකට දාලා මේ මිනිස්සුන් මෙලාට හිරේ යරලා. ඒක වැරදිද? ඒක වැරදිද? මොකද්ද? වැරද්දක් නම් FCID එකට දාලා හිරේ යවන එක වැරදිද? මේක FCID කියන්නේ නීත්‍යානුකූල තනක් නෙමෙයි. නීත්‍යානුකූල දේවල් නෙමෙයි. ඒතර ඒ FCID එකේ හදලා තියෙන්නේ. හරි. මේක නැතුවම CID එකට දාලා. ඔව්. වැරද්දක් කරලා තිනවනම් එයාට දඬුවමක් දෙන්න ඕනේ. දඬුවමක් අනිවාර්යෙන් දෙන්න ඕනේ. නමුත් ඒ වෙලාවේ එයාගේ අතට මේ කොළ ටික වැරදිමකින් ආවා කියලා කියලා දෙමුනා. ඔබතුමා දන්නවද ඔය ආකාරයට ඕනනම් ජනාධිපතිතුමාට දුන්නා මේක අවන්ඩුවෙන් පෙරලා ගන්න අනිත් පැත්තට මේක. නමුත් මහේන්ද්‍ර රාජපක්ෂ මහත්තයා එහෙම කරේ නැහැ. ඔබතුමා මේ දන්නවද ඒ වගේ වෙනත් සමාව දුන්න හෝ විශේෂ වරප්‍රසාද බල්ලා ආරක්ෂා කරපු කට්ටිය කියලා දන්නවද? අමාත්‍යවරුන් එහෙම අමාත්‍යවරුන් එහෙම මොනවා හරි සම්බන්ධ වුණොත් එහෙම ඒක වැදගත් උදවිය කියලා ඒවත් එහෙම වහනවා. මම දන්නේ නැහැ. මම ඩීටේල් දන්නේ නැහැ. කාටද මොනවද කරේ කියලා. මොකද ඉච්චර දෙයක් අපි දන්නේ නැහැ. නමුත් මම දන්න දේ මට මතක ඇති දේ තමයි ඔය මං කිව්වේ. හොඳයි. දැන් ලංකාවේ නීතිය අනුව බැංකුවේ කැෂියර් කෙනෙක් අතේ හොර නෝට්ටුවක් තිබුණොත් වැරදි කරුද නිවැරදි කරුද කැෂියර් කෙනෙක් අතේ හොර නෝට්ටුවක් තිබුණොත් සමහර විට නිවැරදි කරු වෙන්නත් පුළුවන් වැරදි කරු වෙන්නත් ඔබතුමාගේ දැනගැනීම සඳහා වැරදි කරු